හලෝ හලෝ ළමයි, එන්නකෝ අද මාත් එක්ක ගමනක් යන්න. ඉතින් කාලා බීලා එහෙම අපි ඔන්න පාරට ඇවිල්ලා බස් එකේ නැග්ගා. අපි මේ පටන් ගත්ත දුෂ්කරම අවුරුදු 4 සාර්ථකව නිම වෙන්න කියලා ඔන්න අපි මාලිගාවේ යන්නයි හදන්නේ. ඉතින් මල් එහෙම අරගෙන පෝය දවසේ අපි බැඳි සිතින් දළදා මාලිගාවට ගියා. අපි යද්දි වැස්සත් එක්කනේ හරි කලබලේ. සෙනඟ ගොඩාක් හිටියා. ඉතින් මල් පූජා කරලා අපේ ප්‍රාර්ථනා ඒ විදිහටම ඉෂ්ට වෙන්න කියලා ආගමික වතාවත් කරලා අපි දැන් වැව රවුම දිගේ යන ගමන් ඉන්නේ. ඔන්න ඊට පස්සේ ඉතින් අපි ගියා සහස් උයනට. සහස් උයන නම් ඉතින් අචාරු තමයි. අපි ඉතින් අචාරු වර්ග දෙකක් රස බලලා එහෙම බබල් ටී එකකුත් බිව්වා. ඊට පස්සේ ඉතින් ඕන කරන සුකුරුත්තන් ජාති ටිකකුත් අරගෙන අපි ආය හොස්ටල් එකට ආවා. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි.